මොකද්ද බබා ඒ කිව්වේ ඇහුන්නේ ආයි කියන්නේ කොළඹ වරාය නගරය රටට වටින සම්පතක්. ප්ලීස් අපි තව එක සැරයක් අපි දෙන්නම එකට එක කියමු, කොළඹ වරාය නගරය රටට වටින සම්පතක්. ඒක වා කිව්වේ කොයි පාට් එකෙන්ද බොඩි එකේ? අපි hina වෙන්න ඕන කොයි පාට් එකෙන්ද කියලායි ප්‍රශ්නය. අද අපි කරන හැම ප්‍රකාශයකටම ප්‍රතිවිරුද්ධ කතාවක් අපි මීට පෙර අවුරුදු දහස් ගණනකට පෙර කියා තිබේ. ඒ දවස කළ කතාවක් අප අද කරන කතාවක් සමගම උඩට ඒම කියන්නේ වචනය තනි වචනයෙන් බුදු දහමට අනුව කරුමය. එහෙම තමයි අපි කියන්නේ. හඳුන්නෙත්තිගේ ලොකුම හතුරා කවුද? හඳුන්නෙත්ති. වසන්ත සමරසිංහගේ ලොකුම ද්‍රෝහියා කවුද? වසන්ත සමරසිංහ. නලින්ද ජයතිස්සට අගේන්ස්ට් එකේ ඉන්නේ කවුද? නලින්ද ජයතිස්ස. හරිනි අමරසූරියට අගේන්ස්ට් එකේ ඉන්නේ කවුද? හරිනි අමරසූරිය. වෙන කවුරුත් නෑ. හිතුවේ කවුද? සජිත්, නාමල් ඒ සෙට් එක අපෝ නෑ..